ඉංග්‍රීසි ඉගෙන ගත්තෙම තනියම ඉංග්‍රීසි වල මට තිබ්බ ලොකුම ප්‍රශ්න තමයි ඉංග්‍රීසි කතා කරන එක මට මතකයි ඕ ලෙවල් වලදී මට විශිෂ්ටතම ප්‍රතිඵලයක් තිබ්බා ඉංග්‍රීසි වලට මුල් දාසල 7 වසරේදී ලකුණු 20ක් තිබ්බට මගේ ඕ ලෙවල් වල ප්‍රතිඵලය විශිෂ්ටතම එකක් ඒත් ඒ දවස්වල අපිට ඕ ලෙවල් ක්ලාසස් වල කතා කරන්න කවදාවත් දීලා නැහැ ඉංග්‍රීසියෙන් කතා කරන්න අපිට උගන්වලා නැහැ අපිට තිබ්බේ පොත්වල තියපු දේවල් පාඩම් කරන්න ඒවට උත්තර ලියන්න පාඩම කියවන්න ওই වගේ දේවල්. ඉතින් කතා කරන්න කවදාවත් අවස්ථාවක් මට ඕ ලෙවල්ස් වලදී හම්බුනේ නැහැ. ඒ ලෙවල්ස් වලදීත් එහෙමයි. ඒ කාලෙදිත් පේපර් එකකට ලියන්න පුළුවන්කම තිබ්බට ඉංග්‍රීසි මට කතා කරන්න පුළුවන්කමක් තිබ්බේ නැහැ. නමුත් මට ඕනේ උනේ ඉංග්‍රීසි කතා කරන්න. මේක ඉගෙන ගන්නයි ඕනේ උනේ. ඒ කොන්ෆිඩන්ස් එක හදා ගන්න. මට නැති වුණ ආත්ම ශක්තිය ආපහු මට හදා ගන්න.